ඔබ දැනට ස්වයං රැකියාවක් කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් කුඩා ව්‍යාපාරයක්, සුළු පරිමාණ ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් අපි ලෑස්ති ඔබට උදව් කරන්න ඔබේ ව්‍යාපාරය එහෙම නැත්නම් ස්වයං රැකියාව ඊළඟ මට්ටමට අරගෙන යන ව්‍යාපාර සංවර්ධන ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරන්න. ඔබට සැලැස්මක් තියෙනවා නම් කොහොමද ඔබේ ව්‍යාපාරයේ ඵලදායීතාවය වැඩි කරගන්නේ, ඔබේ ස්වයං රැකියාවේ ආදායම වැඩි කරගන්නේ, එහෙම නැත්නම් නිෂ්පාදනය වැඩි කරගන්නේ කියලා ඔබට අදහසක් තියෙනවා නම් ඒ සඳහා ඔබට ව්‍යාපෘති යෝජනාවක් තියෙනවා නම් අපි ලෑස්ති ඔබට ඒ සඳහා සහයෝගයක් ලබා දෙන්න, ආධාර මුදලක් ලබා දෙන්න, ඔබගේ ව්‍යාපාරය මත ආධාර මුදලක් ආයෝජනය කරන්න. විශේෂයෙන්ම ඔබගේ ව්‍යාපෘති යෝජනාව රුපියල් 50,000කට වඩා අඩු නම් අපි ලෑස්ති එයින් 50%ක මුදලක් ආධාරයක් විදිහට දෙන්න. මේක ණයක් නෙවෙයි, ආපසු අය කරගන්න මුදලක් නෙවෙයි. ඒ වගේම අපිට ඔබගේ ව්‍යාපාරයෙන් කිසිදු ප්‍රතිලාභයක්, ලාභාංශයක් අවශ්‍ය වෙන්නේ නෑ. ඔබගේ ව්‍යාපාරය සංවර්ධනය කිරීමේ අරමුණ විතරයි අපිට තියෙන්නේ. ඔබ දැනට බස්නාහිර පළාතේ කොළඹ, ගම්පහ සහ කළුතර කියන දිස්ත්‍රික්ක තුනෙන් එකක ස්ථිර පදිංචිය සහිත කෙනෙක් නම් ඔබගේ ව්‍යාපෘති සංවර්ධන යෝජනාව අපිට WhatsApp හරහා යොමු කරන්න. ඔබගේ නම, ඔබගේ ලිපිනය, දැනට ඔබ කරගෙන යන ස්වයං රැකියාව හෝ කුඩා ව්‍යාපාරයේ ස්වභාවය, ඒ වගේම ඔබගේ ස්වයං රැකියාව හෝ ව්‍යාපාරය වර්ධනය කරන්න, සංවර්ධනය කරන්න ඔබ යෝජනා කරන ව්‍යාපෘති යෝජනාව සහිත සැලැස්මක් අපගේ WhatsApp අංකයට, මේ පහතින් දකින WhatsApp අංකයට යොමු කරන්න. ඒ වගේම ඔබව සම්බන්ධ කර හැකි දුරකථන අංකයකුත් සටහන් කරලා එවන්න. තෝරගන්න ව්‍යාපෘති 100කට ආසන්න ප්‍රමාණයකට 50%ක මුදලක් ආයෝජනය කරන්න උපරිම රුපියල් 25,000ක් දක්වා ආයෝජනය කරන්න අපි සූදානමින් ඉන්නවා. ඒ නිසා මේ අවස්ථාව මග අරගන්න එපා. ඒ වගේම අනිවාර්යෙන් මේකට සෑහෙන යෝජනා ප්‍රමාණයක් අපිට ලැබෙයි කියලා අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔබගේ යෝජනාව පුළුවන් තරම් ඉක්මනට අප වෙත එවන්න. අපි ඉක්මනින්ම ඔබව සම්බන්ධ කරගන්න උත්සාහ කරනවා. ඔබගේ ව්‍යාපාරය කොහොමද සංවර්ධනය කරන්නේ, කොයි ආකාරයෙන්ද ඔබට සහයෝගය දෙන්න පුළුවන් කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න අපි සූදානමින්.